මේ වොෂබල් ක්ලොත් ඩයපර් එක ගැන ගොඩක් අය මේ දවස්වල අපෙන් අහනවා. මේ ඩයපර් එක හෝදලා නැවත නැවත පාවිච්චි කරන්න පුළුවන් හරියට ඇඳුමක් වගේ. මේ ඩයපර්ස් හැම එකක්ම එකම සයිස් එකකින් තමා එන්නේ. මේ තියෙන බටන්ස් වලින් තමා ඔයාගේ බබාට හරියන විදිහට සයිස් එක ඇඩ්ජස්ට් කරගන්න ඕනි. මේ විදිහට තමා ඩයපර් එකේ ඇතුළත තියෙන්නේ. ඉතින් බබාට ගොඩාක් සනීප මැටීරියල් එකකින් තමා මේ ඩයපර් එක මහලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා බබාට කිසිම අපහසුතාවයක් නැහැ. මේ වොෂබල් ඩයපර් එකටම පාවිච්චි කරන්න වෙනම ඩයපර් ඉන්සර්ට් පෑඩ් එකක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඒ ඩයපර් පෑඩ් එක. ඉතින් ඔයාලට මේ පෑඩ් එකත් හෝදලා නැවත නැවත පාවිච්චි කරන්න පුළුවන්. දැන් මං ඔයාලට පෙන්නන්නම් මේ පෑඩ් එක ඩයපර් එක ඇතුළට කොයි වගේද දාගන්න ඕනි කියලා. ඉතින් මේ විදිහට තමා ඩයපර් එක ඇතුළට පෑඩ් එක දාගන්න ඕනේ. ඔයාගේ බබාටත් ඩයපර්ස් වර්ග ඇලර්ජික් වෙනවා නම් ඔයාලට හොඳම විසඳුමක් තමා මේ තියෙන වොෂබල් ක්ලොත් ඩයපර් එක. මේ ඩයපර් එක බබාලට ඇලර්ජික් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම නැවත නැවත හෝදලා පාවිච්චි කරන හින්දා පරිසර හිතකාමී ප්‍රොඩක්ට් එකක් තමා මේ තියෙන වොෂබල් ඩයපර් එක. ඉතින් ඔයාලට මේ ඩයපර් එක ප්ලේන් කලර්ස් වලින් වගේම ප්‍රින්ටඩ් ඩිසයින් වලිනුත් අපෙන් අරගන්න පුළුවන්. ඔයාලටත් ඕඩර් කරන්න ඕනි නම් මේ තියෙන්නේ අපේ WhatsApp number එක. මේ නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයාලගේ ඕඩර් එක ප්ලේස් කරන්න පුළුවන්.